මන් දැන් කතා කරන්නට හදන්නේ ඡන්ද වැඩ පිළිබඳවයි. මැතිවරණ කොමිසම විවිධ නියෝග ලබා දෙමින් තිබෙනවා. ඡන්ද වැඩට රජයේ තානායම් තහනම් මැකෝගේ නියෝගයක් සුජිත් තේවාජුලි ගේලිය. රජයේ සහ රාජ්‍ය ආයතන සතු සංචාරක නිවාස තානායම් සහ නිවාඩු නිකේතන යනාදිය මැතිවරණ ප්‍රචාරක කටයුතු වල එදී සිටින කිසිදු දේශපාලඥයෙකුට නිලධාරියෙකුට හෝ වෙනත් පුද්ගලයෙකුට ඡන්ද කාලයේදී දීමෙන් වළකින ලෙස මැතිවරණ කොමිෂන් සභාව සීලුම ආයතන ප්‍රධානීන්ට විශේෂ නිවේදනයක් යවමින් දැනුම් දීලා. එමෙන්ම එවැනි ස්ථානවල නවාතැන් ගන්නා පුද්ගලයන්ට දේශපාලන පක්ෂ වූ අපේක්ෂකයන් ප්‍රවර්ධනය කිරීමේ කටයුතුවල නිරත වීමට ඉඩ නොදිය යුතු බවද නිවේදනයේ සඳහන්. රජයේ සත්තු ගොඩනැගිලි සහ ඒවා පීටි භූමිවල දේශපාලන පක්ෂයන්හි සහ අපේක්ෂකයන්ගේ මැතිවරණ ප්‍රචාරක දැන්වීම් පෝස්ටර් සහ කටවුට් යනාදිය ප්‍රදර්ශනය කිරීමට හෝ ගබඩා කිරීමට ඉඩ නොදිය යුතු බව එහි දැක්වෙනවා. දැන් මැතිවරණ කොමිසම නීති නියාමනයන් දානවා වගේම කවුද පැනල යන්නේ කවුද කණින් රිංගන්න කියලාත් බලන්න. පහුගිය දවසක ජනාධිපතිවරයා සහභාගී වෙන රැස්වීමක් ඒකට බුරියානි ගෙනාපු කතාවක් ඒවා ලබා දීම වළක්වා ගත්ත එකක් පොලිසියට කැමටික අරංගිය කතාවකුත් වාර්තා වුණා.